අපි දෙන්නගේ රිලේෂන්ෂිප් එක මම හිතන්නේ අවුරුදු 8කට වැඩි. ජූනි මාසෙට අපි දෙන්න දැන අඳුරගෙන අපි දෙන්නගේ රිලේෂන්ෂිප් එක පටන් ගෙන අවුරුදු 9ක කාලයක් එනවා. අපි දෙන්න අවුරුදු 5ක් එකට ඉඳලා ආදරේ කරලා තමයි අපි දෙන්න කසාද බඳින්නේ. ලොකු කාලයක්. ලොකු කාලයක්. ඒ වගේම අපි දෙන්නගේ හොඳ වයස් පරතරයක් තියෙනවා. අපි දෙන්නට අවුරුදු 9ක ගැප් එකක්. අවුරුදු 9ක පරතරයක්. ඔව්. ඉතින් අපි දෙන්නට හොඳ අවබෝධයක් තියෙනවා එකිනෙකාගේ කොහොමද තියෙන වයිබ් එක කියලා. අපි දෙන්න අන්ත දෙකක දෙන්නෙක්. ඒ කියන්නේ අපි දෙන්න ලෝකේ දිහා බලන විදිය නිම්න බලන්නේ එක විදියකට, මං බලන්නේ තවත් විදියකට. නිම්න ආස කරන දේවල් වෙනස්. මං ආස කරන්නේ තව දෙයක්. ළඟම උදාහරණයක් කිව්වොත් නිම්න මස් මාංශ අනුභවයෙන් තොරයි. එයා කන්නේ නෑ මස් මාළු. නෑ නෑ. මම මස් මාළු විතරයි කන්නේ. <laughs> අනිත් මොකුත් ඔය එළවලු කන්නේ නෑ. මං මස් මාළු විතරයි කන්නේ. ඒ අනිත් පැත්ත. ඔව් ඒ වගේ තමයි. එතකොට ඒ වගේ දෙන්නෙක් නොගැලපීම් අරන් එන දෙන්නෙක් ගලපගන්නේ කොහොමද මේ ආදරය ඇතුලේ? ඒක තමයි ආදරේ. අපි ඒ නොගැලපීම් එක්ක අපි එක තැනකට මර්ජ් වෙනවා. ඒ මර්ජ් වීම තමයි ආදරේ. නොගැලපෙන දෙන්නෙක්ට එකට ඉන්න බෑ කියන එක විශ්වාස කරන්නේ නෑ. ඒ නොගැලපීම් වෙනස් කරන්න යන්නෙත් නෑ කවදාකවත්. නිම්න කවදාකවත් මාව වෙනස් කරන්න යන්නේ නෑ. මම කවදාකවත් නිම්න අඳින පළඳින විදියවත් එයා හිතන පතන විදියවත් වෙනස් කරන්න යන්නේ නෑ. නොගැලපීම් තියෙන තැන ගැලපීම් කරගන්න තැන හරි ලස්සනයි නේ. නොගැලපීම් ගැලපීම් කරගන්න කොටත් ලස්සනයි. නොගැලපීම් ගලපනවටත් තියෙන නොගැලපීම් එක්ක ජීවත් වෙනවා. ඒ නොගැලපීම් එක්ක ජීවත් වෙනවා. නොගැලපීම් ගලපන්න ගියොත් ප්‍රශ්නයක්. මං කියන්නේ නොගැලපීම් එක්ක අපි ජීවත් වෙනවා. ඒක තමයි ආතල් එක. ඒක තමයි ජීවිතේ සුන්දරයි කියන්නේ. සුන්දර ආදරේ. දැන් ඔයා මෙයාට කොච්චර ආදරේද? මං මෙයාට මෙන්න මෙච්චරක් ආදරේ. මෙන්න මෙච්චරක් කියන්නේ පොඩ්ඩක් කියන්න මොකද්ද ඒ පොඩ්ඩ? පොඩ්ඩක් නෙමෙයි. පොඩ්ඩක් නෙමෙයි. මෙච්චරයි. මෙච්චරයි. මොකද්ද ඒකේ අදහස? ඒකේ අදහස ඒක මට වචන වලටවත් ඇඟෙන්වත් පෙන්වන්න බැරි තරම. මෙන්න මෙච්චරක් ආදරේ කියලා. කියන්න බැරි තරම් ආදරේ. වචනෙන් කියන්න බෑ. බෑ. නිම්නා එයාගේ අප්පච්චිට කොච්චර ආදරේද කියලා ඇහුවොත් ඒත් කියන්නේ එච්චරයි. අප්පච්චි ඇහුවත් අප්පච්චි කියන්නෙත් මේ මෙච්චරයි කියලා. මෙන්න මෙච්චරයි කියලා කියන්නේ. ඒක සංකේතයක්. මෙච්චරයි කියන්නේ ඒක කියන්න බෑ. මෙච්චරක් ආදරේ. මෙච්චරක් ආදරේ කියලා අපි කියන්නේ මෙච්චරක්. අඩෝ මෙච්චර. අර අත එන්නේ මෙහෙම සමහරක් වෙලාවට අපේ. එතකොට දැන් ඔයා මට කියන්න ඔයා මෙයාගේ ආදරේ දිනා ගන්න මොනවද කරේ? එහෙම විශේෂ දෙයක් කරේ නැහැ. මං හිතන්නේ මෙයා මගේ හැටියට ආදරේ නේ. ඔයා කවුද කියන පුද්ගලයාට මෙයා ආදරේ. ඔව්. එතකොට මෙයා ආදරේද කියලා ඔයාගෙන් ඇහුවා. මෙයා මගෙන් ඉස්සෙල්ලාම ඇහුවේ මම මට ආදරේද, අපි දෙන්න ආශ්‍රය කරමු, අපි දෙන්න යාළුවෝ වගේම කියලා නෙමෙයි. මෙයා මට කිව්වේ ඉස්සෙල්ලාම will you marry me කියලා. ඒ කියන්නේ මුලින්ම පළවෙනි පාරම. ඔව්. එයාට මං ගැන තිබ්බ ආදරේ එයා මට ප්‍රකාශ කරේ will you marry me කියලා. සාමාන්‍යයෙන් අහන්නේ මං ඔයාට කැමති, I love you, I like you එහෙමනේ කියන්නේ. ඒ කියන්නේ ඉන්ටරෙස්ටිං කතන්දරයක් නේ. ඒකට ඔයා ගල් ගැහුණාද? ඔව්, එකපාරට ඉතින් ගල් ගැහුණා. ගල් ගැහුණා. ඊට පස්සේ මං ඉතින් පොඩි කාලයක් ඉල්ලුවා. පොඩි කාලයක් ඉල්ලුවා. ඊට පස්සේ කාලයක් දුන්නා. ඔව්, ඉතින් ගත්ත තීරණේ හරිද වැරදිද? හරියටම හරි. හරියටම හරි. කොහොමද මේ හරියටම හරි කියලා කියන්නේ? මං හිතන්නේ මට එදා දැනිච්ච දේ තාමත් දැනෙනවා. ඒ දැනිච්ච ආදරේ වැඩි වෙලා මිසක් අඩු වෙලා දැනෙන්නේ නෑ. හැමදාම දවසින් දවස ඒක වැඩි වෙනවා. කොල්ලගේ වැඩිපුර ආදරේ ලබන්න කෙල්ලෝ මොනවද කරන්න ඕනේ? ඒක අහන්නේ නැති ප්‍රශ්නයක් නේ. ඕක අනිත් පැත්තනේ අහන්නේ සාමාන්‍යයෙන්. එහෙම විශේෂ දෙයක් කරන්න ඕනේ නෑ. ඒ කියන්නේ අපිට ආදරේ කරනවා කියන එක දැනෙනවා වශයෙන්. තමන් වෙනුවෙන් කෙනෙක් ඉන්නවා. දැන් ඔයාට තේරෙනවා ඔයාගේ වයිෆ් මොන දේ වුණත් ඔයාට ඉන්නවා කියලා. ඔයා මං හිතන්නේ මැරි කරාට පස්සේ සෑහෙන ස්ටෙප්ස් ගොඩක් ඉස්සරහට තිබ්බා. ඔව්, මට දැනුණා, මටත් දැනුණා. ඔයාට දැනෙනවා නේද? ඔව්, මේක මෙහෙම කැරකුණා එකපාරට මගේ ජීවිතේ. ඔයාගේ ජීවිතේ වෙනස් වුණානේ. මම සාමාන්‍යයෙන් ඇග්‍රෙසිව් මනුස්සයෙක්. තරහ යන්න හේතුවක් ඕනේ නෑ. මට හිතිලත් මං තරහ වෙනවා. මට තරහ යනවා. මං හිතන්නේ මට නිම්න හම්බුණත් හරි මං එහෙම මනුස්සයෙක් එක්ක ගැටිලා ප්‍රශ්නයක් ඇති කරගෙන නෑ. එතකොට මම දෙසරයක් හිතනවා එක් ගැන. අපිට එනවා ඒ වගකීමක්. පොඩි වගකීමක් එනවා. බරක් එනවා. මං ඒකට කියන්නේ වෙයිට් එක කියලා. කොල්ලෙක්ට වේට් එකක් නැති තැන, කොල්ලෙක්ට බරක් නැති තැන කොල්ලා සැහැල්ලුයි. අයාල යන්න තියෙන සම්භාවිතාවය වැඩි. ද දෙන්නෙක් අතර රිලේෂන්ෂිප් එකක් හොඳ බොන්ඩ් එකක් ඇති වුණාට පස්සේ ඒ දෙන්නට එනවා ඒ වගකීම් ටිකක්. ආදරේ දිනා ගන්න කරන්න දෙයක් ආදරේ නෑ. දිනා ගන්න කියලා අමුතුවෙන් කරන්න දෙයක් නෑ. මං ඔයාට ආදරේ, ඔයාගේ මොකක් හරි දෙයක් තියෙනවා. ඒ කියන්නේ මං විශ්වාස කරන්නේ unconditional love කියන එක. මට කවදාවත් ඔයාට ආදරේ කරන්න කන්ඩිෂන් එකක් නැහැ. මට යාළුවෙක්ට වෙන කෙනෙක්ට එහෙම කන්ඩිෂන් එකක් තියෙනවා. ඒත් ඔයාට ආදරේ කරන්න, ඔයාට රෙස්පෙක්ට් කරන්න එහෙම මට කන්ඩිෂන් එකක් නෑ. අන්කන්ඩිෂනල් ලව් එකක් තියෙන කියලා කියන්නේ නේ. මං විශ්වාස කරන්නේ unconditional love. වාව් වාව්, ඒකට අපි අප්පුඩියක් ගහන්න ඕනේ මුලින්ම. ඒ ආදරේට. Thank you, thank you..